හෙලෝ යාළුවනේ, අද අපි ඉන්නේ දඹුල්ලේ. දඹුල්ලට මේ දවස්වල ටිකක් රස්නේ. ඉතින් අපි වතුර හොයන මිෂන් එකක් පටන් ගත්තා. මල්ලි කිව්වා නාන්න හොඳ ස්පොට් එකක් තියෙනවයි කියලා. අපිව අරන් ගියා මෙන්න මෙතනට. මෙතනට කියන්නේ ගිනිකුරු පෙට්ටි පාලම කියලා. බලන්නකෝ නාන්න තිබ්බ වතුර ටික. ඉතින් ඔයාලටම පේනවනේ නාන්න තියා ඇඟ තෙමා ගන්නවත් වතුර නැහැ කියලා. ඉතින් අපි ගියා කණ්ඩලම් වැව හොයාගෙන නාන්න. මේ ඔය අපි අද තිබ්බ ඔයක්. එතනනුත් නාන්න පුළුවන්, ඒත් වතුර නැති නිසා අපි අන්තිමයට ගියා කණ්ඩලම් වැවට. මේ තමයි කණ්ඩලම් වැව. ඔන්න ඉතින් දෙවෙනි දවසටත් ග්‍රීස්ම එහෙමම තිබ්බ නිසා අපි ගියා ආයෙත් වතුර හොයාගෙන. මේ වෑමැඩිල්ල වැව. මේක තියෙන්නේ ගලේවෙල හරියේ. හරිම ලස්සන තැනක් මේක. අපි ඊට පස්සේ ගියා ඉබ්බන්කොටුව වැවටත්. ඔහොම තමයි එදා දවස ගෙවුනේ. Thank you for watching.